Hello hello guys. Hello. අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. අද අලුත්ම චැලෙන්ජ් එකක් අරන් ආවේ. අද ආදේශ සීන් එකක් තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් අපේ Facebook එකයි TikTok එකයි YouTube එකයි subscribe කරලා like කරලා follow කරලා තියාගන්න. නම් බොයිස් යන් වීඩියෝ එකට. අද මොකද්ද කරන්නේ? අද ආදේශ චැලෙන්ජ් එක කියන්නේ. ඔව්. අපි වචනයක් දෙනවා. ඒ වචනය වෙනුවට වෙන ආදේශක වචනයක් දෙනවා. ඒක දාලා වාක්‍ය පහක් කියන්න ඕන එක්කෙනෙක්. පහයි ඈ වැඩි නෑ. පහයි, පහක් තව 10 කියලා. මං දෙන්නද? මං පටන් ගන්න මගෙන් පටන් ගන්න. මගෙන් පටන් ගන්න. මං දැන් උඹට කියන්න ඕනේ නේ. දැන් ආ මම දෙතර වාක්‍ය කියන්න ඔව් ඔබ තමයි කියන්න ඕනේ. කියන්න ඕනේ. හැන්ද වෙනුවට ආදේශකය තමයි මේ මල් පෝච්චිය. කියපන් බලන්න. මම සමහර වෙලාවට බත් කන්න මල් පෝච්චිය පාවිච්චි කරනවා. ඒ වගේම ගෙදරට කවුරු හරි ආපුවම අපි මේ තේ හදන්නත් මල් පෝච්චිය පාවිච්චි කරනවා. ආය අපි බත් බෙදන්නත් මල් පෝච්චිය තමයි පාවිච්චි කරන්නේ ගොඩක් ගෙදර. මල් පෝච්චිය තමයි මං කියන්නේ නැද්ද බං? ආය මම දන්නේ නෑ කියපන්. ආය දැන් මට තමයි කේස් එක වෙන්නේ ඔතන. ආය මොනවටද බං හැන්ද පාවිච්චි කරන්නේ? හැන්දට මල් පෝච්චි. අපි බත් උයද්දි මාළු උයද්දිත් මේ හැන්දෙන් තමයි, හැන්දෙන් නෙමෙයි මල් පෝච්චියෙන් අන්න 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 මල් පෝච්චියෙන් තමයි කලවම් කරන්නේ. ආය තව එකක් ඕනේ. තව එකක් තව එකක් ඕනේ තව එකක් ඕනේ. ආය මොනවද බං කරන්නේ? දන්නේ නෑ මං කොහොමද දන්නේ? මම දන්නේ නෑ. ඔව් අර ඒවනේ දෙන්නේ. ඉතින් ඒක තමයි දෙන්න ඕනේ. අපි මේ අපේ සීනි බෝතලෙත් මල් පෝච්චියක් දාලා තියෙනවා. මට ලොකුද බං? සීනි බෝතලේ විතරක් විතර තියෙන්නේ. කියපන්කො දැන් ඉතින් මට. උඹට දෙනවා දැන්. ආ හරි. හරි. කොත්තු වෙනුවට ජුන්ඩ ආදේශ කරන්න. අම්මට කොත්තු වෙනුවට ජුන්ඩ. මම වැඩියෙන් වාසය කරන ජුන්ඩා. ජුන්ඩ කන්න ආස? කියන්න. ගොඩක් ආසයි දෙක් කන්න. මට සිරි වෙනවා. මොකද්ද ඔය කියන්නේ? කියලා. මේ මං ගොඩක් ආසයි ඒක කන්න. දැන් තව එකයිනේ කිව්වේ නේද? එකයි එකයි. ඔව් නෑ නෑ නේ බං. කියාම ඔය කල්පනා කරන්න. ඒක කොච්චර දේවල් තියෙනවද කියන්නේ. මං ඒක මං ජුන්ඩා හරිම රසයි. මේක ඒක නෑ අපි දන්නේ. කවුද කන්නේ? ජුන්ඩා හරිම රසයි. ජුන්ඩා හරිම සැරයි. ඕකේ අහගන්න බොයි. තුනයි ඈ. තුනයි. කෙටිව කියන්න බැරි කියනවා. ඔය ජුන්ඩා කොහෙන්ද ගන්නෙ? ජුන්ඩා හැමතැනම ගන්න බෑ. හැමතැනම ගන්න බෑ. කියන්නේ ජුන්ඩා ගන්න එකම කඩේ තියෙන්නේ. ඒ තැන තැන හොයා ගන්න ඕන. ඒ තැන හොයා ගන්න. හරි. තව එකක් කියහම. අම්මට සිරි වෙනවා. හතරයිද? ඔව්. අම්මට උඩ වෙනවා. මම ජුන්ඩා හොඳට අනලා කනවා කියලා. ජුන්ඩා මං කන්නේ නෑ හොඳ නෑ. ජුන්ඩා මං කන්නේ නෑ හොඳ නෑ. ඔව්. දැන් මෙතන හොදි නෑ අර මේවා. ඈ? අර ගාලා නෑ ඒක කිව්වේ නෑ. මේ තේරුණා නේ අර. එහෙනම් අපි යනවා ජුන්ඩා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ගියා. ජය.